Vehuyure diarala pela sema bindenava. මගනම සුරේෂ් මංගල මම මේ හිරුස්ත තරංගාවලිය සඳහා සහභාගී වෙන්නේ ගලමින්දා ප්‍රදේශයෙන් මම පොඩි කාලේ ඉඳන්ම සින්දු කියන්න මට හැකියාව තිබ්බා ඒ කියන්නේ මගේ පවුලේ ආභාෂයත් එක්ක මගේ අම්මට අප්පච්චිට සින්දු කියන්න පුළුවන් සුරේෂ් මංගල රණසිංහ කියන්නේ මගේ පුතා මම ශ්‍රී ලංකා යුද හමුදාවේ රාජකාරී කරමින් සිටියේ 2007යි 6යි 13 මගේ කකුල ගියා වට්ටෙකට ඊට පස්සේ පුතාට පුළුවන් විදියට පුතා මාව බලාගත්තා අවුරුදු 18 විතර වෙද්දී මට තියෙන ප්‍රශ්නත් එක්ක මට සංගීතය කියන දේ මට මග අරනවා බොහොම දුෂ්කර ප්‍රදේශයක් නිතරම අලි එනවා වනසතුන්ගෙන් කරදර තියෙනවා අතගෙන එයා මට හම්බුනි ඉස්කෝලේ යන කාලේ එදා ඉඳන් ගායන හැකියාව තිබ්බා හැබැයි අවස්ථාවක් ලැබුණේ නැහැ බබාලා තුන් දෙනෙක් ඉන්නවා ජීවත් වෙන්නේ හරි අමාරුවෙන් මෙයා මේ තරඟාවලියෙන් ඉදිරියට ගියොත් දරු තුන් දෙනාටත් හොඳ අනාගතයක් තියෙනවා මල් පිපෙන වසන්තය ඇවිදින් හිස පුරා මල් හලන වසන්තය ඇවිදින් මම හිරුස්තා වේදිකාව තෝරාගත්තේ මම හිතනවා මගේ ජීවිතේ ටර්නින් පොයින්ට් එකක් වෙයි කියලා මේ හිරුස්තා වේදිකාව මම දැකලා තියෙනවා මීට කලින් බිහි වෙච්ච තරු ඊටම හොඳින් ජීවිතේ සාර්ථක කරගෙන තිනවා මගේ එකම බලාපොරොත්තුව තමයි අනුරාධපුර ගලින්බිඳ ප්‍රදේශයට හිරුස්තා කිරුළ ආරං එන එක. ඒ වෙනුවෙන් පාලගේ වටිනා මනාපය මට ලබා දෙන්න කියලා මම මගේ සියලුම ප්‍රේක්ෂක ජනතාවගෙන් ඉල්ලා සිටිනවා.